මම කට කැඩෙනකන් කිව්වා ඉසුරු කියන්නේ සතෙක් කියලා. කියන දේ ඇහුවේ නෑ. දේශානි ආදරෙන් අන්ධ වෙලා තියෙන හැමදේම නැති කරගත්තා. මේක හැමෝටම හොඳ පාඩමක්. ඉසුරු ලුකුහිටිය ආරච්චිට ජනප්‍රිය නිළියගෙන් හොඳටම බැනුම්. ඉසුරු ලොකුහෙට්ටිආරච්චි සහ දේශානි නෙහාරාගේ ආදර සම්බන්ධය බිඳ වැටීම හේතුවෙන් දේශානි විසින් ඊයේ තබා තිබූ සටහන අනුව බොහෝ නිළියන් ඉසුරුට දොස් නගා තිබෙන ආකාරය දැක ගන්න ලැබුණා. ජනප්‍රිය නිළි සචින්තනී කෞශල්‍යා පවසන්නේ මේ ආකාරයෙන්. තමන්ට වටිනාකමක් ලැබෙන්නේ නෑ කියලා හිතෙන පළවෙනි තත්පරේම එතනින් අයින් වෙලා හිත හදාගන්න වගේම කොච්චර ආදරේ කරත් වටිනාකමක් නොදෙන මිනිස්සුන්ව ජීවිත වලින් අයින්ම කරලා දාන්න හැම ගෑනු ළමයෙක්ටම හිතට හයිය ලැබෙන්න ඕන. ජනප්‍රිය නිළි නිමි මනෝහරි පවසන්නේ මේ ආකාරයෙන්. අනෙකාට නිසි ගරුත්වය දෙන්න පුරුදු වෙන්න ඕන. නොලැබෙනවා යැයි දැනෙනවා නම් එතනින් අයින් වෙන්නත් ඕනේ. ගරුත්වය වටිනාකම අනෙකාට නොදැනෙනවා නම් මනාව සම්බන්ධතා ඉදිරියට අරන් යන්න අපහසුයි. හිත හයිය කරන් එතනින් අයින් වෙන ඔයාට ඉක්මනින්ම මානසික කායික සුවය ලැබේවා. යනුවෙන් තවත් බොහෝ රංගන ශිල්පිනියන් දේශානි නෙහාරා වෙනුවෙන් සටහන් කර තිබුණා.